Hello guys. Wakala ang kyan. Hello guys. Magyalut na. Muna magulanto ba? Hello guys. Magibok channel lagi wala sa adren pili karna. Tawatalo episode dia karagan awe. Ada wala pena di magi. Karaga patte di rumah jarak ala di no. Iding. Maya ni kaya kau dah nade. Mali, tama ada shoot tegar mana support kan? Iding ni. Abi ada nade manual kau awas segera. Abi ada ni manual kau awas segera. Manual kau awas segera. Gila balam muka deh ni. Pegi deh ni dah ngatur mana ni, binadi. Pak kuat naya ni deh ni. Sunroof aje di mana nang maru. अभी देंगे अभी लाइन ने का आवश्यक रहता है मेथिंग में इस राड़े के लिए उधर नया गाह ना अभी ला इतना नज़र नहीं अभी एक अंडे येल करना होगा इस राह ना वाहन आडू ना Betul nak hati no, betul mereka tu dah agan naik. Mereka tu sistem mereka. Betulnya sali dah lah. Betulnya di no levels, kaya dekai mereka stop ni, kaya dekai tu na hatra paha hatra na. Apa dek na yang paha bicikan na pulua, paha bicikan tu na pulua. Apa dek dollar dekai tu binari hatra kham mana, betul time mereka hati no. Mereka ni ekik option buat hati na, form rush, sport free race, anam mana. ऑप्शन बड़ा तीनों वाले कैमरे दिया सिलेक्ट करना प्लान मुनी में साली दाना ऑप्शन ने का सिलेक्ट करना मैं बैठती थी ना मैं यहाँ पे मैं का हाई प्रेशर रिंग से कर दाल दी इन्हें देंगे दोनों का दम मा अंदर फॉर्मली सम्मिलित दी ना अपने
ඇගෙනින් තින්නේ රෙදි ගැල්ල කරා මේක හොඳට අතුල්ල ගන්නවා මේකේ තියෙන ඩර්ට් පැල්ලම් ඔක්කොම ටික ගිහිලා හොඳට අපි ක්ලීන් කර ගන්න හදන නේ ඒකට පොඩි වෙලාවක් යනවා ඉතින් සබන්දාලා අපි ඔක්කොම හොඳට අතුල්ලගෙන ඉවරයි. දැන් නාරි එන්නේ ආයතරයක් හයි ප්‍රෙෂර් රින්ස් එක දාලා සබන් ටික හොඳට හොද ගන්න. සමන්ඩිය තෝදලි වෙලා දැන් ඊළඟට තියෙන වාහනේ අපි ගන්න එළියට ඉස්සරහට අරගෙන මේ මයික්‍රෝ ෆයිබර් වලින් වින්ඩෝස් වල තියෙන දැන් අර වතුර බින්දු බින්දු තියෙන ස්පොට් ටික අයින් කරගන්න තමයි දැන් හදන්නේ ඊට පස්සේ ඉතින් වැඩේ ඉවරයි that's it සෝක තමයි ඉතින් අද එපිසෝඩ් එක මම හිතනවා ඔයගොල්ලෝ එන්ජොයි කරන්නේ නැති කියලා. තව ඉතින් ඉස්සරහට ලස්සන එපිසෝඩ් අසල ලස්සන දේවල් කරමු. ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න ඊළඟට අපි මොකද්ද කරන්න ඕනේ කියලා
දැන් ජිම් එකේ බ්ලොග් එකක් තියෙනවා ස්ට්‍රීට් ෆුඩ් ගැන බ්ලොග් එකක් කරන්න කියලා කට්ටිය කියලා තිබුණා මුකුළු ආස දේවල් බලන්න කැමති දැන් කරන්න කැමති දේවල් පල්ලෙන් කමෙන්ට් කරගෙන යන්න අපි ඉතින් පුළුවන් විදියට වෙලාව තියෙන විදියට මම ඒව ඔයගොල්ලන්ට පෙන්වන්න උත්සාහ කරනවා ඉතින් බොහොම ස්තුතියි channel එක subscribe කරලා තියාගන්න ආයෙසරක් මතක් කරනවා එහෙනම් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමින් ඉන්න සුබ දවසක් ආදරේ